ඉතින් අද නම අහුවම ටිකක් වෙනස් නිසා හැමෝම බලන්න ඇති මොකද්ද මේ සුක්කු මල්ලි කියන්නේ කියලා. ඉතින් සුක්කු මල්ලි කියලා කියන්නේ සුක්කු කියන්නේ දෙමළෙන් වියලි ඉඟුරු වලට මල්ලි කියන්නේ කොත්තමල්ලි වලට. ඉතින් වියලි ඉඟුරු කොත්තමල්ලි පානයක් තමයි අද අපි හදන්න යන්නේ. ඉතින් මේ දවස්වල ඇති වෙලා තියෙන තත්ත්වයක් එක්ක අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය තවත් ශක්තිමත් කරගන්න මේ පානය හුඟක්ම වැදගත් වෙනවා. ඉතින් වෙලා ගන්න නැතුව අපි බලමු සුක්කු මල්ලි හදන්න අපිට මොනවද වමනා කරන්න කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම වියලි ඉඟුරු වමනා වෙනවා. ඔයගලන්ට ආයුර්වේද බෙහෙත් බඩු ගන්න කඩවල් වල මේ වියලි ඉඟුරු ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉඟුරු ටිකක් ලාභ කාලෙට ඔයාලට පුළුවන් මේ ටිකක් පෙති කපලා අවුවේ හොඳට වේල ගන්න. ඒ වගේම අපිට කොත්තමල්ලි වමනා වෙනවා. ඒ වගේම වතුර. ඉතින් මෙන්න මේ අමුද්‍රව්‍ය දෙක තුන විතරයි අපිට උවමනා වෙන්නේ අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරන මේ පානය හදාගන්න. ඉතින් වෙලා ගන්න නැතුව බලමු මේ සුක්කු මල්ලි පානය කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි වාජනයක් ලිපේ තියලා ඒකට අපේ කොත්තමල්ලි ටික දාගෙන මේ ටිකක් රෝස්ට් කරගන්න ඕන. මම සාමාන්‍යයෙන් එක කෝප් එකකට ප්‍රමාණවත් විදිහට තමයි මෙතන කොත්තමල්ලි අරගෙන තියෙන්නේ. කොත්තමල්ලි මේස හැන්දක් විතර අරගෙන තියෙන්නේ. මේක මේ විදිහට පාට ටිකක් වෙනස් වෙනකන් අපි රත් කරගන්න ඕන. අපිට එතකොට හොඳ සුවඳකුත් එනවා. ඒ වෙලාවට අපි මේක ලිපෙන් අයින් කරලා වන් ගෙඩියකින් චුට්ටක් මේක කැඩෙන විදිහට තලා ගත්තාම හරි. අපි දැන් වේලිච්ච ඉඟුරු ටිකත් මේ විදිහට භාජනයට දාලා ටිකක් රත් කරගමු. දැන් මෙතන තියෙන අපි බැදගත්ත ඉඟුරු ටිකයි කොත්තමල්ලි ටිකයි දැන් අපි මේක චුට්ටක් මේ විදිහට තලා ගන්නවා. ගොඩාක් කුඩු කරගන්න ඕනේ නැහැ. මේක ටිකක් පොඩි වෙනකන් තමයි මේක මේ විදිහට තලා ගන්න ඕන. දැන් මේ තියෙන්නේ අපේ බැදගෙන ටිකක් තලාගත්ත ඉඟුරුයි කොත්තමල්ලි ටික. අපි ඒක ආයෙ භාජනයකට දාලා ඒකට වතුර එකතු කරගන්නවා. අපිට අවශ්‍ය ප්‍රමාණයට වතුර. වතුර එකතු කරලා මේක ටිකක් උතුරනකම් අපි මේක මේ විදිහට තියාගමු. ඔන්න මම දැන් ලිප ඔෆ් කරගෙන තියෙන්නේ. අපි දැන් මේක හොඳට පෙරාගමු. මෙහෙම හැදුවහම ගොඩාක් වෙලා අපිට මේක උතුරනකම් තියන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් විනාඩි 3ක් 4ක් ඇතුළත මේක හොඳට උතුරලා හොඳ පාටකට අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න අපි අපේ ඖෂධීය පානය හදාගත්තා. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ දවස්වල මේ වගේ පානයක් හදාගෙන ඕගලන්ගේ ගෙදර අයත් එක්ක රස විඳින්න. සාමාන්‍යයෙන් අපි තේ බොන වෙලාවට මේක පානය කරන්න පුළුවන්. ඉතින් හදලා රස විඳලා ඉතින් අපිටත් කියලා එවන්න කොහොමද රසගුණ කියලා. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.